පිටිවල ගත්තොත් අපි විශේෂයෙන් මේ කියන්නේ සර්ප්‍රයිස් ආටිස්ට් කෙනෙක් විදියට කාව හරි ආටිස්ට් කෙනෙක් ගෙන්නලා එහෙම වැඩක් යනවා. දැන් මේ පාර මේක තමයි මගේ සර්ප්‍රයිස් එක. ඒ නිසා ආයේ ආටිස්ට්ලා ඕන නෑනේ. නෑ මෙතනින් අපි කෙලින්ම මෙහෙම ආටිස්ට්ලා ගෙනනවා ඒවා වෙලා යන වැඩ. මේ ඕන නම් එකක් try කරලා බලමුද? මැජික් එකක් මේ පාරත් කරලා කාව හරි ඔයගොල්ලෝ සජෙස්ට් කරන කෙනෙක්ව ගෙන්නන්න තමයි තියෙන්නේ. ගිය පාර අපි එහෙමනේ කරේ. ගිය පාර එහෙම සෙන්ටිග්‍රේඩ්ස් ආව මේ පාර කරන්න ඕනේ. මේ පාර වැඩේ පොඩ්ඩක් අපිට එහෙනම් ඉක්මනට ඉක්මනට කරගන්න වෙනවා. වෙලාවත් එක්ක වැඩේ කැන්සල් කරනවද නැද්ද කියලා හිතේ තියෙන්නේ. එහෙනම් ටක් ගාලා කරන්න ඕන. හරි? හරි මේකට ඕගොල්ලන්ගේ ඔඩියන්ස් එකෙන් දෙන්නෙක් ඕන. ගිය පාර මං විවෘත වශයෙන් මේ අපි අර මේ මේවා ටික ගේන්න ටක් ගාලා. මේ ගොඩට තිබ්බනම් හරි. ඔය මේසෙ තියෙන එක එහෙම්මම ගමු. රබර් බෝල වගයක් එහෙම තිබ්බනේ. ටෙනිස් බෝලද මොනවා වගයක්. අන්න ඕකම කෙලින්ම තිබ්බනම් හරි එන්න. ආටිස්ට්ලා ඕගොල්ලන්ව තමයි ඔයාලා තමයි ආටිස්ට්ලා සජෙස්ට් කරන්නේ. ටිකක් ඉස්සරහින් තියන්න. ටිකක් ඉස්සර ඕක තියන්න ඕන මට. තිබ්බ එක තමයි. ඉවර වුණාට පස්සේ ටක් ගාලා අරන් ගියා ඊට පස්සේ. හරි මේ කො අර ගජමැටික් ටික. මේ පාර අපි හිතුවා ඔඩියන්ස් එකෙන්ම ඒ කියන්නේ අර එන කෙනාව අපි දැන් ගිය පාර කැමති කෙනෙකුට එන්න කියලා නේ කිව්වේ. මේ පාර අපි මේ එහෙම කියන්නේ නෑ. අපි මේ පාර මේ ටෙනිස් බෝල වගේකුත් තියෙනවා. හරි. මේ පාර මම මේ බෝලයක් විසි කරනවා. ඕගොල්ලෝ කවුරු හරි ඒක අහුල ගන්න ඕන. ඒ අහුල ගන්න කෙනා තමයි ස්ටේජ් එකට එන්න ඕනේ. අපි දන්නේ නෑ කොහෙන් කවුරු කොහොම එයිද කියලා. ඔය ලයිට් වලට එහෙම වදින්න නැති වෙන විසි කරන්නත් ඕන. කොහෙටද ඕන්නේ? හරි ප්‍රශ්නේ නේ. ඔයට කොහේ හරි ඈ? තව එකක් මෙහෙට එකක් දාමු. මේ පැත්තෙන් කොහෙට හරි අර කෙළවරට එකක් හරි මෙහෙට දාමු. ආ. කවුරු හරි මේ පැත්තෙන් ගන්න එක්කෙනෙක් එන්න ඔය ළඟ පාත ඉන්න එක්කෙනෙක් එන්න පුළුවන් එක්කෙනෙක් ටක් ගාලා එන්න කවුරු හරි. නැත්නම් තව බෝලයක් ගහමුද? ඒක අහුවෙන එක්කෙනෙක් හරි කමක් නෑ. මුලින් එන කවුරු කවුරු හරි එන විදිහට අපි ගමු. දැන් අර පැත්තෙන් හම්බුණු ළමයා කෝ? අර පැත්තෙන් ආ එන්න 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 ඔයා එන්න ඔහෙන්. මේක අර එහෙන් ආවේ නැත්තම් කවුරු හරි මේ එකක් දාමු අපි මේ පැත්තට. ආ ඔයා ආ එක්කෙනෙක් ඇවිල්ලා. එහෙනම් මේක නිකන් ඔයාලට තියාගන්න. ඔය පැත්තේ අර ආපු ළමයා ටක් ගාලා ගෙන්න ගමුකෝ. අපි ඊතර බෝල තුන හතරක්ම විසි කරා කොහොම හරි කොහෙන් කොහරි අවුනානේ තින්නේ. තව එක්කෙනෙක් එනවද? අර ඉන්න තව ළමයෙක් හරි. ටක් ගාලා ඉක්මනට එන්න ඕන ස්ටේජ් එකට. මෙහෙම ගිහලා ළමයාට පෙන්නන්න ස්ටේජ් එක. ඒ අතරතුර මේ වැඩේ වෙන්නේ හරි සරල විදියකට මේ පාර. මේ මේකේ මොකුත් නෑ කියලා අපිට කැමරාවකට පෙන්නන්න පුළුවන්. මේකේ මොකුත් නෑ ඉතින්. හරිද? ඒ කැමරාව කෝන්න ළඟටම ගන්න ළඟට ක්ලෝස් අප් එක ගන්න ඕනේ. ඉස්නේ. නෑ මොකුත්ම නෑ ඇත්තටමත් නෑ. ඒක මැජික් එක කරලා ඉවර වුණාම තේරෙයි මොකුත් තිබ්බා වැඩක් නෑ කියලා. හරි. මේ අර අනිත් ළමයා එනකන් ඔයාට කරන්න තියෙන්නේ. ඔයා කැමති ආටිස්ට් කෙනෙක්ගේ නමක් හරිද? මේකේ ලියන්න මොකද්ද මේ කොලේ? 2026 වීක්ලි රිව්යු එකක් එවලා තියෙන මං නිකන් වැඩ කරන නැති කොලයක් එවන්නේ ඔය වල තියෙන කොලේ බලන්නකෝ. මේ මේකේ ඔයා ලියන්න ඕන ඔයා කැමති ආටිස්ට් කෙනෙක්ව ලියලා කැමරාස් වලට ගන්න එපා මේක වහලා, ඒ කියන්නේ මට පේන්න ඉඩ තියෙනවනේ වහලා ඕක මේක ඇතුළට දාන්න. හරිද? කැමති කෙනෙක්ගේ නමක් ලියන්න මං බලන්නේ කො අනිත් ළමයා. ඒ අතරතුර ඔයාට තියෙන වැඩේ. ආ ඔයගොල්ලන්ට පුළුවන් මෙයාට යෝජනා කරන්න මොන නමද ලියන්න ඕනේ කියලා. හරිද? මෙතන තියෙනවා මේ කාඩ් පැක් එකක්. මේ පැක් එකේ ඉන්නේ මේ එක එක ලංකාවේ ආටිස්ට්ලාගේ නම් වගයක් තියෙන්නේ මේ. ඉන්න පොඩ්ඩක්. ලිව්වද? ලියලා ඕක මේ වහලා දාන්න ඇතුළට. වහලා ඕක ඇතුළට දාන්න ඕන. හරි. සම්පූර්ණයෙන් පේන්නෙම නැති වෙන වහලා ඕක ඇතුළට දැම්ම දෙමන හරි ඉක්මනට අපි වැඩ ඉවර කරන්නත් ඕන. ඒ අතරතුර දැන් මයික් එක පොඩ්ඩක් මයික් එක පොඩ්ඩක් අල්ල ගන්නකෝ. ආයෙ මට අල්ලන්න. ඒක අමාරුයි නේ මම මේක ඔයාට කරන්න දෙන්න. එන්න ඔයා එන්න ඔයා එන්න. මේ මේවා කැමරාවට ගත්තට කමක් නෑ කො. මං අහුවෙන්නේ නෑනේ. එන්න ඔයා ළඟට එන්න ළඟට එන්න කැමරාවට අහුවෙන්නේ නැතුව මැජික් කරන්න කැමරාවට අහුවෙන්න දෙන්න බෑ. මේ මේකේ තියෙන අපේ ලංකාවේ එක එක ආටිස්ට්ලාගේ විවිධ ආටිස්ට්ලාගේ නම් තියෙනවා. හරිද? ඔයාට කරන්න තියෙන්නේ මේ මේ මෙහෙම කරන්න. ඔයා මේක අල්ල ගන්න. මම මයික් එක අල්ල ගන්න. හරිද? මේක මෙහෙම. ඔහොම තියෙන. ඔහොම අල්ලගෙන ඉන්න. දැන් ඈත් කරන්න. හරි ඔයා දැන් කැමති කාඩ් එකක් මෙතනින් පෙන්නන්න. ඇඟිල්ල තියලා පෙන්නන්නකෝ. කැමති කාඩ් එකක් ඇඟිල්ල තියලා පෙන්නන්න. හරි. හැම දෙයක් පෙන්න. හරි. ඔයා ඒ කාඩ් එක අරගෙන එයාට දෙන්න. මං නම් මොකුත් කරන්නේ නෑ. පෙන්නන්න එපා. මේ කාටවත් පේන්නේ නැති වෙන්න දෙන්න ඕන. පේන්නේ නැති වෙන්න දෙන්න ඕන. හරි. ඔයා ගන්න ඕන. හරි. දැන් ඔය කාඩ් පැක් එක මේවා කරන්න අකුලන්නකෝ. මේවා කරන්න. අකුලන්න සම්පූර්ණයෙන් අර තිබ්බ දේ. හරි. දැන් මට දෙන්න. නෑ ඔහොම තියාගන්න. ඔයා බලන්නකෝ ඕකේ කවුද ඉන්නේ කියලා නම විතර ඔයා විතරයි දන්නේ. ඒතර හරි බලාගත්තා කවුද ඉන්නේ. මගේ අතින් තියන්න ඒක. හරි. අනිත් පැත්ත හරවලා තියන්න මං දැන් දකින්න ඕක. නෑ මම ඇත්තටම දැක්කේ නෑ. හරි. දැක්කා? ඔයා මේ ඕක මගේ මේක අත උඩින් තියන්න ඔය ඉතුරු ටික තියන්න ඔහොම තියන්න. හරි. දැන් මේ ආයේ මයික් එක මම්ම තියාගන්න කොහොම හරි.. ඕගොල්ලෝ ආටිස්ට් දැන් මං ආටිස්ට් දැක්කා කියලාද කියන්නේ? ඔයාලා ආටිස්ට් දැක්කද? ඔයාලා දැක් හරි එහෙනම් මෙහෙම අපි වැඩේ වෙනස් කරමු. මං ඔයාලට දෙන්නම් මේ පෙන්නන්නකෝ මේ ළමයින්ට වඩින්. ඔයාට ළමයි මතකයි නේ ආටිස්ට් කවුද කියලා ඔයාට මතකයි නේ? හරි. ඔයා මේකෙන් පෙන්නන්නකෝ ආටිස්ට් කවුද කියලා. ආ කමක් නෑ. ඔයා පෙන්නන්න. මුළු ඔඩියන්ස් එකටම පෙන්නන්නකෝ ආටිස්ට් කවුද කියලා. හරිද? ඕක කැමරාවට ගන්න පුළුවන් නේ? වෙන්නේ නැද? පොඩ්ඩක් එහෙනම් එක තැනකින් පොඩ්ඩක් නතර කරගෙන ඉන්න සූම් කරන්න ඕන. හරිද? මම දන්නේ නෑ ඕගොල්ලෝ දැක්කා කියලා කිව්වා ඔන්න නමක් තියෙනවා. නෑ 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 ඔය එන ආටිස්ට් නෙවෙයි දන්නේ නෑ. තාම ඔයාලා මැජික් එක දන්නේ නෑ පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. හරි දැන් ආයේ දෙන්නකෝ ඒක මේක ගන්න පොඩ්ඩක්. හරි. මේ ඊළඟට අපි කරන්න යන්නේ මේ ඔයා අර ගත්ත මේක නං ඉන්නවනේ. හරි. මේ ඔය කාඩ් එක ආයෙ ගන්නකො. යටම තියෙන එක. හරිද බලන්න නම තියෙන එක හරිද බලන්න. හරි නේ. දෙන්න මේක උඩින් තියන්න. හරි මේ මෙහෙම කරමු. මේ කාඩ් එක ඔයා අත දිග අරින්න. අද කියලා අතින් තියාගන්න උඩින්. අතින් තියාගන්න. කියලා වහන්න දැන් අනිත් අතින්. බෝල ඉසි ගන්න. හරි ඕක මේව කරන්න දෙන්න එපා. මේ ඔයා දැන් ලියපු නම මම කියන්නේ මෙහෙම එකක්. හරිද? මේක මැජික් එකක් වෙනවනේ මෙහෙම වුණොත්. දැන් මෙතන අපි ආටිස්ට් කෙනෙක්ව තෝරගත්ත කාඩ් පැක් එකෙන් මේ මල්ලි හරි අයියා හරි ඕගොල්ලන්ට සාපේක්ෂව කවුරු හරි ආටිස්ට් කෙනෙක්ගේ නමක් ලියලා මේකට දැම්මා. ඔය දෙක සමාන වුණොත් තමයි මේක මැජික් එකක් වෙන්නේ. ඒක සමාන වේවා කියලා ප්‍රාර්ථනා කරලා ඔයා ලියපු කොලේ දිග අරින්නකෝ පොඩ්ඩක්. ලියපු කොලේම තමයි ඉන්නේ. කොලේ තියෙන්නේ මේ මොකද්ද ලියලා තියෙන්නේ? කොලේ තියෙන්නේ රන්දීර් කියලා. අශාන්තිගේ ළඟටම ඇවිල්ලා තියෙනවා. අර කිට්ටුවට වෙන්න බැරි වෙලා තියෙනවා. මේ ෂුවර්ද හොඳටම කාඩ් එක අශාන්තිම තිබ්බේ කියලා? පොඩ්ඩක් පෙන්නන්න කැමරාස් වලට. හරි එහෙමනම් අද සර්ප්‍රයිස් ආටිස්ට් වෙන්නේ අශාන්ති නෙවෙයි රන්දීර්. ඊට කලින් හරිද වැඩේට යන්න කලින් පොඩි ලයිට් සෙග්මන්ට් එකක් තියෙනවා. දැන් මේ අපි පටන් ගන්නේ ෂෝ එකේ අන්තිම තුනෙන් එක. ඒ කියන්නේ වැඩේ ඉවර වෙන්න කිට්ටුයි. එතකොට මේක ඇතුලේ ඊළඟට තමයි අර හොඳම වැඩ ටික ඔක්කොම ටික යන්නේ. ලයිට් ෂෝ එකක් යනවා පොඩි එකක්. ඊට පස්සේ දන්නේ නෑ ඉතින් දැන් ඔහොම මොකක් හරි කාඩ් එකක් අරගෙන නමක් ආවා කියලා මෙයාට රන්දීර්ව හිතුණා කියලා මෙතෙන්ට රන්දීර් වෙන්න හේතුවකුත් නෑනේ. වැඩේ මොකද්ද වෙන්නේ කියලා බලාගෙන ඉන්න අපි පොඩ්ඩකට ඊට කලින් වෙන අතුරු වැඩකට යනවා. ඒ වැඩේට ගිහිල්ලා ඊට පස්සේ අපේ අන්තිම තුනෙන් එක පටන් ගන්න පුළුවන්. එහෙනම් මෙන්න විඳින්න තමයි තියෙන්නේ. Thank you කියලා දෙන්නට. හරි නේ? Thank you very much. හරි. හරි. සරණයි. ඊකම් කට්ටිය සද්දයක් දෙන්න බලන්න.